ආයුබෝවන් මගේ යාළුවෝ හැම දෙනාටම අපේ අද තරුවක් එක්ක මොහොතක් වැඩසටහනින් ඔයාලගේ නිවසට ආවේ ලංකාවේ ජනප්‍රියම රංගන ශිල්පිනියක් එක්ක විස්තර කතා කරන්න. එමාෂා කොහොමද ඉතින් ජීවිතේ හොඳින් ගත කරනවා කියලා හිතනවා? ඇත්තටම කිව්වොතින් අපි කැමතියි ඔයාගේ නම කෙටියෙන්ම දැනගන්න. එමාෂා හෑන්ඩ්ස්. එමාෂා හෑන්ඩ්ස්. හරි ලස්සන නමක්. ඉතින් දැන් වයස මං හිතන්නේ 28ක් වෙනවා. බර්ත්ඩේ එක මතක් කරමු. බර්ත්ඩේ එක 1998 මාර්තු 25. එතකොට මැරේජ් ලයිෆ් එක ගැන මතක් කරොතින් මැරේජ් ලයිෆ් එක හොඳයි. හොඳ ලයිෆ් එකක් ගෙවීගෙන යනවා. එතකොට රංගන කටයුතු එහෙම මේ දවස්වල මොන වගේද? මම කරගෙන යන නිර්මාණ වගයක් තියෙනවා. ඉදිරියේදී එළි දැක්වෙයි අනිවාර්යෙන්. එතකොට බලමු. එතකොට දැනට ඔබ සම්බන්ධ වෙලා තිබෙන නිර්මාණවලට මොන වගේ ප්‍රතිචාරයක්ද ප්‍රේක්ෂකයින්ගෙන් ලැබෙන්නේ? ප්‍රේක්ෂක ප්‍රතිචාර ඉහළයි. ගොඩක් සතුටුයි ඒ ගැන. ගොඩක් ආදරෙයි ඉතින් ප්‍රේක්ෂකයින්ට. එමාෂා හෑන්ඩ්ස් කියන්නේ අපිත් ගොඩක් ආදරේ කරන චරිතයක්. ඉතින් එමාෂා ඔයාගේ වැඩ කටයුතුත් සාර්ථක වේවා කියලා අපි අදට යන්නයි යන්නේ. ඔබ සියලු දෙනාටම සුබ දවසක්.